ජයා අම්මෝ බදාගෙන ඇඬුවේ පුදුමාකාර ලෙසිනි. ඒ ඇඬුම අම්මා කෙනෙකුට දරාගන්නට බැරි තරම් වූ ඇඬුමකි. හේතුවක් නොදැනම පද්මාගේ දෙනිත් වලින්ද කඳුළු ගලාගෙන ඉන්නට විය. ඇයි රත්තරම් මේ? ජයට අම්මා අභියස ඇඬුම වාවාගන්නට බැරි විය. මේ ජීවිතයේ දුකත් සතුටත් ලැබීමත් නොලැබීමත් විඳගත්තේ මේ දුප්පත් අම්මාගේ පපුවට ලං විය. අද ජීවිතයේ ලොකුම ලැබීම නිසා පැලින්නට යන හදවත අම්මාට තුරුල් කරගෙන කිල්ලා නන්නේ ඒකය. කියන්න පුතේ ඇයි මේ මාවත් පිච්චෙනවනේ? මොකද උනේ? අම්මේ මට කෙල්ල වේවුලයි කියන්නට යන දේ බව ඇයට කියවෙන්නේ නැත. කෙල්ල ඊයේ රෑම උන්නේ ඔහුගේ ගෙදරේ. පද්මාට බය සිතුනේ ඒ නිසාය. ආදරය නිසා කෙල්ල පැලින්නටම ගියාය. සමහර විට ඒ ආදරයම තම දුප්පත් කෙල්ලට නොලැබී යන්න ඇත. මේ තරම් අඬන්නේ ඒකයි පද්මාට සිතුනේ. චුට්ටක් අඬන්නේතු මට කියන්න මැනික මොනාද උනේ? මට මැඩම් ඉතින් මැඩම් පුතාට යන්න කිව්වද? ජයා නැතයි කියනට මින් හිස වෙනවාය. මට මැඩම් මගේ අසංකව දුන්නා මේ. දෙවියනි තම කෙල්ල මේ කියවන්නේ මොනවදයි පද්මාට සිතා ගන්නවට බැරි විය. දුප්පත් කෙල්ල මේ ඇටි නැවුනේ හෝ එනිවිනි. දෙවියන් තම දරුවාට ඒ තරම් කාරුණික වූවායි කොහොම හිතන්නද? මගේ පුතාට දුන්නා. ඔව් අම්මේ. ඔයාගේ දුප්පත් කෙල්ලට ඒ රාජකුමාරයව ලැබුණා. තාත්තා කොහේ හරි ඉඳන් එයාගේ හිඟන්නේ දිහා බලන් ඇති අම්මේ. මට එයාව ලැබුණා. පද්මාට ඇඬුනේ. කෙල්ලද මේ හැටි අඬන්නට ඇත්තේ ඒ නිසායි. දුප්පත් හිඟන්නේ ඌට අහිමුවාටත් වඩා දුකකින් හිමි වූ විට අඬන්නේ ඒ නිසායි. මැඩම් දෙවියෙක් අම්මේ. එයා මට අසංක දුන්නා. බබාලත් ඕන කිව්වා. ජයාගේ නිතින් ගලන කඳුළු වලට සමාන බරකින් යුතු කඳුළු පද්මාගේ නිතින් ගලන්නට විය. ඔයා එහෙනම් ඔයාගේ කෙල්ල දිහා බැලුවා පින් මහත්තයෝ. පද්මා කෙල්ලෝ තුරුල් කරගෙන සීගලේ තම මියගේ සැමියාවය. ඔහු ඉන්න තැනක සිට ඇත්තටම කෙල්ල දෙස බලන්නට ඇතැයි පද්මාට සිතුනේ. හවසට මැඩම් අම්මට කතා කරන්න එනවා කිව්වා. අනේ රත්තරම් මෙහේ. අනේ පුතේ මං ඒ නෝනා ළඟට යන්න ඕන කිව්වා අම්මේ. ඒත් සීවිත ඒක කිව්වා. සීතිරි බල්ලද පුතේ ඔයාට ඒ නෝනා පුතාව දුන්නේ. මැඩමු එයයි රැට එයි අම්මේ. පද්මා කෙල්ලෝ තුරුල් කරගෙන මොන්නාය. බාර තියනවා මැනික සිය ගානක් ඔප්පු කරන්න. පද්මා දුවටන් නොකිය මේගෙන අනන්තවත් බාර වූවාය. මොනහරි වුණා නම් වාගේ හිත හදන්නේ කොහොමද කියලා මම බය හිටියේ. මා තුන්නේ ජීවත් වෙන්නේ කොහොමද කියලා හිත හිත අම්මේ. එයා නැති ජීවිතයක් මට බෑ. පද්මා කෙල්ලගේ හිස සිපගත්තේ පුදුමාකාර දුකකිනි. අනන්ත දුක් කරදර මැදත් දිව්‍යංගන විශ්වාසින් මුන් එක ගැන පද්මා සතුටු වූවාය. නැන්දි කෙල්ල ආව නේද? ලතා ආවේ මුගිලිය සිට කෑ ගසාගෙනේ. මේ වරෙන් ලතු. පද්මා කෑගසි සතුටිනි. ලතා දුවගෙන කාමරයට ආවාය. අම්මාගේ දුවගෙත් ඇසලෝ කඳුළු දෙක ලතාගේ පපුව ගැස්සිනි. ඇයි නංගී? ඇසුයි බියනි. උඹම අහගනි ලතා. පද්මා කීවාය. ලතා ඡායා අසලින් ඉඳගත්තේ කෙල්ලගේ අතක්ද අල්ලාගෙනේ. ඇයි නංගී උඹට කරදරයක්ද? කරදර ඉවරයි ලතාගේ. මට තේරෙන්නේ නැහැ කෙල්ලේ. මට යාව ලැබුණාක්කේ. අනේ අපේ සර්ව. ඔව් ලතා කිල්ල දෙස පුදුමෙන් බලා උන්නාය. ඇගේ දැස් තිත්ව යන තරමට ඇයට පුදුම සිතුනේ. අනේ දෙයිනි උඹ එහෙනම් දිනුවා. ඔයාගේ දුප්පත් නංගි දිනුවා. උඹට බුදු සරණයි කෙල්ලේ. ලතා කිල්ලෝ වෙනඳ ගනිමින් කීවාය. කොහොමද එහෙම වුනේ කෙල්ලේ? දන්නේ නැක්කේ. මැඩම් අපිට කැමැත්ත දුන්නා. උඹ වගේ කෙල්ලෙක්ට කවුද අකමැති වෙන්නේ? ඔබ දන්නේ තිබුණාට ඔබ පින්කඳක්. පින්කඳ එයයි අක්කේ. මට ලැබිච්ච එකයි පුදුම. ලතා කෙල්ලගේ හිස අත ගෑවි ආදරේනි. දුප්පත් කෙල්ලට හරියා යුතුයයි ඇය හැමදාම පැතුවාය. ඔබ සාපුවට ගියාම අම්මයි මායි කොච්චර පන්සල් යනවද? දේවාල වලට යනවද? ඔබේ හදානට කවි හදාගෙන අපි ගිහින් කියන්නේ. ලතා කීවාය. ඒ හැම දීකටම පින් අක්කේ. බාරි ගුණහැපත් කෙල්ලේ. ඔබට හරි ගියේ නැත්තම් මං දෙයියෝ බුදුන්වත් විශ්වාස කරන්නේ නැහැ. ඒත් එහෙම වුණේ නැහැ. අපි වගේ දුප්පත් කෙල්ලෝ දිහා දෙයියෝ පරක් වෙලා හරි බලනවා අක්කි. දැන් මෙහෙම ආයෙත් අනන්නේ පණන්ගේ. මේ සතුටට කොහොම hina වෙන්නද අක්කි? ලතා ඒ බව දැනගෙන උන්නාය. දුප්පත් කෙල්ලන් සතුටට hina වෙන්නට දන්නේ නැත. හවසට මෙඩුම එයා එනවා. අක්කත් එන්න. එනවා වස්සු එනවා. උඹේ සපුමල් කුමාරයව ළඟට බලාගන්නත් ඕනනේ. එයා මට සපුමල් කුමාරිටත් වැඩිය වටිනවා අක්කි. අපිට දැන් බාර කීයක් තියෙනවද නේද නැන්දි ඔප්පු කරන්න? ඒක නිලතු ඔබ සතුටින් ඉඳපන්. එච්චරයි ඕන.
ලතා කිවි කිල්ලගේ අත අතගාමිනි මේ කිල්ල මනමාලියෙක් වෙනවා කියා සිතිද්දි හදවතට පුදුමාකාර සතුටක් දැනේ ඡායා සාප්පුවට එන්නට හැඩුවේ 10ට 11ට පමණ කොළඹ ෆැෂන් කොම්ප්ලෙක්ස් විතර මුල්ම හොරට සම්මුඛ පරීක්ෂණින් සඳහා යන්නට හැඩුව උදෑසන ඡායාර සීවියේ එදා බයෙන් බයෙන් සාරිය ඇද හැඩෙද්දී මේ යන්නේ ජීවිතයේ දයෝපගත ගමනක් බව සිතුණේ නැත එහෙත් අද ඒ ගමන මේ ආත්ම භවයේ ගිය වැදගත්ම දයෝපගතම ගමන වී හමාරේ ජීවිතයේ කොතරම් පුදුමාකාර ගමනක්ද ඡායා අඳින්නට තෝරාගත්තේ ඇගේ ළඟ ඇති හොඳම සාරියේ ඒ රැගෙන දුන්නේ අසංකේ ඉන්දියාවේ සිට ඇඳුම් ගෙන්නන මුස්ලිම් ව්‍යාපාරිකයෙක්ගෙන් ගත් මේ සාරිය ඕ පාන්දරක දුන් දවස ඡායට අදමින් මතකය ලා තැඹිලි පැහැද ලා කහ පැහැද බටර් බාටද කියා හරියට කිවනවකේ සාරිය අතරගත් විට අත්ඇඟිලි අතරින් කඩා හැලෙන තරමට පිරිසිදු සිල්ක්ය හීන් රන්ත් ගෙන්දකින් චාම් ලෙස වර්ක් කර ඇති මේ සාරිය අඳින්නට පෙර ඡායාගේ වතර තබා බැලුවාය මේ උදාවිය ඇති ජීවිතයේ ලස්සනම දවසේ ඒ දවස ඇරඹෙන්නේ අඳිනි ඡායා සාරිය මුහුණට තබාගෙන ඉන්නේ එන අලුත් සුවඳ වින්දාය පద్මා වෙනදාමින් පැමිණ ඡායට සාරිය අඳවන්නට උදව් කළාය කෙල්ලගේ මුහුණ පුරා පසුගිය කාලේ පුරාම තිබූ දුක පාට දැන් නැත ඇගේ හරි ලස්සන පාට පැමිණ ඇත්තේ දැන්ය අම්මේ එහෙනම් ගිය අස් කරලා ලතා අක්කත් එක්ක බඩු ගේනවද ඔයා ඒව හිතන්නේ බාපුතේ මං හතර වෙද්දී එනවා වැඩ ගොඩක් තියෙනවා කහපත් හදන්න ගන්න විලාසන හදන්න ඔයා ඒ වෙලාවට උයෝ ඉන්නේ හදන්න එපා ඔයාව බලන්න ඉන්නේ මෙනික දුප්පත් මගේ මොනවා බල්ල එච්චර වඩන පුතෙක්ක දුන්නත් දන්නේ අම්මේ ඡායා කිව්වේ අම්මා දෙස බලාය දුප්පත්කමට මනින්න බැරි ගොඩක් දේවල් තියෙනවා පුතේ තාමත් මට හිතා ගන්න බෑ අම්මේ පුදුමයි ලබන සතිය විතර තාතාව සීකලා පන්සලට දන් කඳක් දෙමු වඩම්මල දෙමු එයා අපිට නැති වුණේ නෑ අම්මේ මේ අපි ගාව ඉන්නවා දැනුත් ඇති මේ අපි ගාව පద్මා දැස් පොඟා කීවාය ඡායා අම්මගේ උරතලට සුරත් තැබී දුකිනි අද වෙනදට වඩා ලස්සනයි එයා අරන් දුන්න සාරේනි එනකොට බුලත් අතකුත් අරන් ඉන්න හවසට මට වඳින්නද යන ගමන් කොවිල්ටත් ගිහින්ම යනවා පద్මා කෙල්ලගේ හිස අතක ඇගේ ගෙලමැණි චේන් පට සැකසුවාය අම්මේ පුතේ අද යාලා පින්දින්නේ වාට මං වගේ හොඳ දුවෙක් හැදුවලු ඉතින් මෙනික පద్මා කඳුළු පුරවා ගත්තාය මෙහෙම ජීවත් වෙන්න මට කියලා දුන්නට ඔයාට පින් පద్මා කෙල්ලව තුරුල් කරගත්තේ පපුව හෙල්ලෙද්දී දුවෙක්ගෙන් මේ වචන ටික අහන්නට ලැබේනම් අම්මා කෙනෙකුට ඊට වඩා සතුටක් නැත වහා වගේ දුවෙක් ලැබුණ එකයි මට තියෙන සතුට පුතේ තුරුණන් සරණයි පරිස්සමෙන් යන්න ඡායා පద్මාට වැඳ පසුව ලතාගේ නිවසට ගොස් ඇයටද වැඳාය අනේ නැගිටම වස්තුවේ ලතා බොඳවගේ දිනෙතින් කිල්ලගේ මෘදු ගම්මුල් පරිස්සමෙන් සිප ගත්තාය ඔබට උතුරන්න ඕන මං අම්මට උදව් කරන්න නංගි ඒක හිතන්න එපා යන්නම් අක්කේ ඡායා යන අයුරු පద్මා ලතත් බලා උන්නේ පපු පුරවාගෙන කෙල්ල හරි වාසනාවන්තයි නැන්දි මට සතුට වාවන්නේ නැලතු පద్මා කිවි අඬමින් මෙනි ඒ දරුවෝ නොලබුණා නම් මේ කෙල්ලව නලවන්න අපි දෙන්නෙක් මදි දැන් එහෙම හිතන්න එපා නැන්දි අපි ඉස්සරහා වැඩගෙන බලමු දෙන්න දෙයක් නැති කෙල්ලවනේ ලතෝ ඒ දරුවා ගත්තේ සල්ලි වලට වඩා වටින දේවල් කෙල්ල ළඟ තියෙනවා නැන්දි අපිට වඩා ඒකේ කොල්ලට පේනවා ඇති ඒත් රත්තරන් දරුවෙක් මාත් හිතුවේ ඒකයි නිකමටවත් සර්ගෙන අපි අහිතකින් හිතුවේ නැති එක ලොකු දෙයක් ලතා කිවි අසංකව මවා ගනිමිනි එවැනි කොල්ලෙක් ලබන්න ඕනම කෙල්ලෙක් වාසනාවන්තේ ඡායා ගොඩගම් බස් ස්ටෑන්ඩ් එකට ආවේ පුරුදු පාගමනිනි හැමදාම පාන්දර පාදුක්ක පාරේ ටික දුරක් පැමිණ ගොඩගම් බස් නැවතුමට එන ආකාරයෙන්ම ඇය අදද ආවාය 130ට බස් රථයක් ටික වෙලාවකින් ආවේ නැත එහෙත් එකවරම අසංගගේ රථයේ පැමිණ ඇයද්දරම නැවතිනි අසංග ගෙදර සිට පැමිණ මෙතනටම වී උන්නේ ඇය දැන් ඉන බව දන්නා නිසාය ඔහුට ඒ තරම් ඉවසILLක් තිබුණේ නැත අසංග රියේ ඒ පැත්තේ දොර ඇරියේ ඡායා බැලුවේ පුදුමේනි අනේ දෙයිනි ඔයා නගින්න බබා මේ දැන් නැගපන් කෙල්ලේ ඡායා නැග්ගේ පුදුමේනි එහෙමම අසංග ඇගේ අතකින් අල්ලා ගත්තාය කැලේ මිටිවතර මහවැසි අද වැටෙන්නට විය අසංක ඡායා රැගත් වාහනය ගොඩගම සිට දාවනි ඔයේ හංගවැල්ල දෙසටේ අසංකට යන්නට ඕනා වූයේ ඔහු ඡායා නිතර හමු හංගවැල්ල කැලණි ගංගබඩ කුඩා හෝටලයේදී ආදරේ ජයපැන් බොන්නට සුදුසුම තැන මේ ආදරේ මහා දුක්ඛන්දරා පොපුවේ තබාගෙන කඳුළු බිව් තැනමය අසංග මියන්නේ කොහාටද ඡායා දැනුන්නාය ඇය
ඇයගේ අත උණුසුමට පපුවට තබාගෙන උදසම ආදරෙන් බලා උන්නාය. ජීවිත කාලෙම අඩන්නට උන්නේ මේ ආදරේ පමණක් පපුවේ තබාගෙන. දෛවී ඒ තාරුකා පොඩිපට්ටම් වී ඔහු තමාට ලැබුණ අයුරු පුදුමාකාරයයි ඡායට සිතුනි. අසග මහවැස්ස දෙස මොහොතක් බලා ඉඳ පසු ඡායා දෙස බැලුවයේ. වැස්ස බබා අසංග කීවේ වානේ ඉදිරිපස වීදුරට වැටෙන මහවැස්ස දිය වයිපරින් කැපී විසිවේ. අද නැකත් දවසක් අතරන් ඒකයි. ඡායා මෘදු හනින් කීවාය. කොහොමද බබා දන්නේ? දැන් වෙඩින් කාර් තුනක්ම ගියා මං දැක්කා. අසංග ආදරෙන් ඇගේ අත පිළිමැද්දී මේ පහස ජීවිතේට ගෙනෙන සතුට කොතරම්ද? අපිත් දවසකයි. එදාටත් මෙහෙම වැස්සත් හොඳයි. ඇයි? කොහෙවත් නොයා මට මෙහෙම ළඟටම වෙලා ඉන්න පුළුවන්. ඇය අසංගට පෙන්නේ පුංචි දේවතාවියක් මිනි. ඡායා උන් අසුනින් ඉස්සී ඔහුගේ වම් මුරතලෙම වැළඳගත්තාය. මේ ආදරේ පුංචි අනරුව තමාගේ නොවේදයි කියා සිතිද්දී ඇයට දෙන්න සතුට කියන්නට නොහැක. එහෙමම පපු සිරවී ගිනියයි. අම්මා ඇඬුවර අතරන් ඡායා බොඳුව දෙනිතින් උදෙස බලා කීවාය. එයාටයි මං පින් දෙන්න ඕන. අසංග කීවේ ඡායා උදෙස බැලුවේ පුදුමීනි. ඇයි මේ වගේ දුවෙක් මට හදලා තිබ්බට? ආදරෙන් පපෝ පැලෙන්නට මෙන් යද්දී ඡායා ඒ උරතලෙන් දැඩිව සිපගත්තාය. ඔයා මට කොච්චර වටිනවද කියලා මංවත් දන්නේ නැහැ අසංක. ඡායා කිවි අඬමිනි. ඔහු ඇඳුන් කමිසිය අත ඇගේ කඳුලින් තෙත්තිය. කැල්ලි මිටියවතට වැටෙන වැස්ස තවත් දැඩි විය. සමන්ල කන්දේ හේඩාව වැටෙන මේ කැල්ලි මිටියවත නිතරම අඬන්නට බලාගෙන ඉන්න දැසක් වෙනිය. එහෙත් අද වැසි වැටෙන්නේ වැහි බින්දු නටන්නක් වෙනිව යයි ඡායාට සිතුනි. හංවැල්ලෙන් පූගර දෙසට යන පාරට හරවා ටික දුරක් ගිය කල ඔවුන් නිතර හමුව කුඩා නිකේතනෙ හමුවේ. උස් පිනි මාර ගස් යටයි රසංක වාහනේ නවතද්දී වැස්ස හැමම වැටමින් තිබුණි. අසංක වාහනේ නවතා ඡායා දෙස මොහොතක් බලා උන්නේ. මෙහෙම මේ වැස්සේ අය වඩාගෙන යන්නට තරම් ඔහුට ආසාවක් දෙනේ. ඇයි වැස්සේ තිමි තිමි වඩාගෙන යන්න හිතෙනවා. මාව අරන් යන්න. කිල්ලෝ මේ පපුවට තබා ගන්නාතුරු අසංකර නිවනක් නැත. මුළු ලෝකෙම හිමුවද පෙම්වතුන්න සතුරක් ලැබෙන්නේ ඔවුන්ගේම ලෝකයේ තනියු පසුවේ. එහෙම ලංගුවීට දැන්න සතුටේ නිමක් නැත. ආදරේ ලොතුරු සුවේ ඒම නොවේද? අසංක වාහනේ පිටුපස තිබ්බෝ කුඩේගෙන ඉහිලාගෙන වැස්සේයේ. වහින වැස්ස ඒ කුඩේ මුවා කරගන්නට බැරි තරම්ය. අසංක එහෙමම පැමිණි ඡායාගේ පැත්තේ දොර ඇරියේ. ඇයි එහෙමම කුඩ හෙවනට මුවා වුවාය? ජීවිතයේ ලස්සනම දවස් උදාවන්නේ කොතරම් රසප්‍රස් ලෙසද? ඇය අසංක සමග උඩ හිවනේ හෝටලයේ දෙසට යමින් සිටුවාය. අසංක ඇගේ මෘදු බඳ වටා සුරත යවාගෙන වමතින් කුඩේ ඇය පැත්තට බර කළාය. අනේ රත්තරන් වා තෙමිනවනේ. මගේ නෝන තෙමින්නේ නෑනේ. ඔහු හිතන්නේ එහෙමද? දිවෙන්ගෙන ඡායට දැන්නේ පුදුමාකාර භක්තියකි. මේ ජීවිතේ මොහොත කරවත් තමාට අහිමි කළා නම් මේ වැස්ස තරම් බරට කඳුළු මේ ඇස්වලින් කඩා වැටෙන්නට තිබුණේ. කැන්ලි ගං ඉවුරට මුල්ලා තනා තිබෝ හෝටල් කාමරයට ඔවුන් පිවිසි එකිනෙකාගේ දෑත් පටලවාගෙනම ඡායා ඒ වමත වැළඳගෙනම උන්නාය. ගන්දිය මතර ඇද වැටෙන වැස්සේ හෝ හෝ හඬ සුන්දර කාමරයට තදින් ඇසෙමින් තිබුණි. ඒ දෙසින් එන සීදල පවන් පොද මොහොතකට කෙල්ලගේ දේවුර හකුලාවේය. අසංග දෝතින් මේ මූණ ගත්තේ කාමරයෝ තුනී මද අඳුරින් මේ මූණ රස විඳිමිනි. තමාගේ දෝත මැද මී ඇත්තේ මී ආත්ම භාවයම සතුරු බව අසංක දනී. ඡායාගේ තෙතු දෙනෙත් ඔහුගේ ඇඟිලිකරු අතරට හිර වූ පිම්බුණු කමෝල් මැද කුඩා වී තිබුණි. රත්මාල් පැහැයේ දෙතොල් දෙතුූ ලොහුගේ ලවන් මත වැටලෙන්නට ආශාවෙන් බලා උන්නේ. ඡායා ඇඟිලි තුඩු වලින් ඉස්සී ඔහුගේ දෙවුර යටින් දැත් යවා ඒ වෘතලේ එල්ලුණාය. ඔහුගේ දෙතුල් අතරට වැඩියේ සෙමින් සෙමිනි. දැන් මේ මල තමාගේ. මේ ජීවිත කාලයට මේ දෙතුල් තමාගේ. මේ පිම්බුණු කම්මුල් කුඩා කන්පිති තමාගේ. අසංක ඡායා කිඳිරිලින්මින් කතා කළාය. එහෙත් ඉන්පසු වදනක්වත් ඇයට කියන්න නොලබුණි ඔහුගේ දෙතුල් වලින් ඒ මල්පිතිවන් දෙතුල් වැසි ගිය නිසාය. අසංක දෑතම ඇගේ බඳවට යවා පුදුමාකාර වේගකින් ඒව තම ලයට තද කරගත්තේ. ඡායාගේ දිග ඇඟිලි තුඩු ඔහුගේ හිසකෙස් අවුල් කරමින් පුදුමාකාර ආදරයකින් ඒ හිස මත දුවන්නට විය. ඒ රෝස දෙතුළු නිවනත් ලැබුණේම නැත. ඇයට නිවනක් ඕන වූයේද නැත. හුස්මක්වත් ගන්නට නිවනක් දෙදෙනාටම වූයේද නැත. අඩවන් වූ ඔවුන්ගේ දෙනෙත් ලා රතු පහෙන් විවර වී තිබුණේ. අසංකගේ දෑත් ඇගේ බඳේ සිට ගිල දක්වා පැමිණි ඒ ගිල පාමුල් නතර විය. සමන්ලෙක් මලේ මල් නටුවෙන් අල්ලා රොන්මුරන් ලෙස ඔහු ඒ ගෙල දැහැතින්ම තද කරගෙන ඒ දෙතුළ සිපගත්තේය. සෑහෙන වේලාවකට පසු ඔහු ඒ දෙතුළෙන් දෙතුළු ගෙන ඒ මූණ බලද්දී ඇස්වල කඳුලිය. ඇයි බබා? නෑ රත්තරම් මට.
ඡායා නැවතත් ඒ ගිල මතම එල්ලුණාය. අසංග මෘදු ලෙස ඇගේ කොපුලත් ගිල පාමුල සිප ගත්තේය. කැලණි මිටියාවතට වැඩෙන වැස්ස නවතින පාටක් නැත. එලෙසම ඇගේ සුන්දර යෞවුන් අතර එන හාදු වැස්සද නිමාවක් නැත. දුල් රෝස මල් සාරි ගිල්ලගේ පය පාමුල කඩා වැටෙද්දී අසංග පුදුමාකාර ආදරයකින් ඒ සිරුර තම දෑතින්ම ගත්තේය. ඔහුගේ නිර්වත් පිරිමි ලයම උණුසුමින් රත්නිලුම් මල් මෙන් පිදී ආ පියුරු සිරෙද්දී දෙදෙනාගේ මුයින් පුදුමාකාර ආදර හුස්මක් පිටවිය. මේ පපෝටි අටවිය ඇත්තේ නිකම්ම කෙල්ලෙකුගේ ශරීරය නෝන බව අසංක දනී. මේ ආදරයට හිටක් නැති බව දැන දැනත් ඇය දවසක ඇගේ ජීවිතය සතු සියල්ල ගන්නේයි ඇය කීවාය. ඡායා ඇගේ පපුව මත උන් අසංකගේ මුහුණ දෝතින්ම ගත්තේ ජීවිතයෙන් මින් පසු සෑම රැයම මේ ලය මත පිපෙන නෙළුම මේ නොයේදැයි සිතමිනි. තම නිර්වත් පපුව විලක් නම් ඒ විල මත පිපෙන නෙළුම ඔහුය. සෑම රැයකම ඒ නෙළුම් තම ලය මත පිපේවයි ඇය පැතුවාය. ටිකකින් ඔහු ඇගේ පපුවටම හිස තබාගෙන නිදන්නට විය. ඡායා ඔහුගේ හිස පිරිමදමින් අනන්ත දේ සිතුවාය.